Hello and welcome to this IELTS preparation guide brought to you by Nurse Next Door. So, whether you are here to practice listening, reading, writing, or speaking, you have made the right choice. This material is designed with care to help you understand the exam format, master key strategies, and build real confidence. Each section is explained in a simple step-by-step way with tips, examples, and practice plan to suit your daily schedule. Our goal is not just to help you pass the exam, but to help you speak, understand, and write English naturally and effectively. So, get your notebook ready, relax your mind, and let's start this IELTS journey together. You have got this. IELTS paper එකේ දෙවෙනි මැටීරියල් එක විදිහට තමයි අපිට හම්බ වෙන්නේ IELTS reading කියන එක. ඉතින් දෙවෙනි question paper එක තමයි IELTS reading කියලා කියන්නේ. ඉතින් මේකත් IELTS listening වගේම ගොඩක් අමාරුයි. නමුත් මේක ගැන අහලා ඔයාලා discourage වෙන්න එපා. මේ paper එක අමාරු වෙන්නේ අපි හරියට මුලින් ඉඳන් practice නොකරන එකෙන් සහ මේකේ තියෙන පුංචි tricks ගැන අපිට හරි අයිඩියා එකක් නැති වෙන එක. ඉතින් අපි මේ මොඩියුල් එකෙන් ඉගෙන ගමු කොහොමද හරියට plan එකකට වැඩ කරලා tips, tricks, strategies මේවා ඔක්කොම ඉගෙනගෙන හරියට paper එකට මුහුණ දෙන්නේ කොහොමද කියලා. හරි. මම මේ material එකෙන් ඔයගොල්ලන්ට ඉස්සෙල්ලම IELTS reading කියන්නේ මොකක්ද කියලා පුංචි overview එකක් දීලා තියෙනවා. මේක බලන්නේ පළවෙනි වතාවට practice කරන්නේ පළවෙනි වතාවට නම් ඔයා මේ reading එකේ තියෙන questions මේකට යන time එක එතකොට කොච්චර passages හම්බ වෙනවද මේවා ගැන ඔයාලට idea එකක් නැති වෙන්න පුළුවන් ඔයා ඇත්තටම beginner කෙනෙක්. ඉතින් ඔයාට තමයි මේ overview page එක තියෙන්නේ වා කියවන්න. එතකොට ඔයාට පුංචි idea එකක් ගන්න පුළුවන් කොහොමද මේ paper එක හැදලා තියෙන්නේ කියලා. ඉතින් IELTS reading paper එකේ අපිට ඇත්තටම හම්බ වෙන්නේ 60 minutes. ඒ කියන්නේ පැයක්. මේ පැය ඇතුලේ අපි ලියන්න ඕනේ passages 3කට answers. passages 3ක් කිව්වට මේකේ total questions 40ක් අඩංගු වෙනවා. ඉතින් මේ total questions 40ටම උත්තර ලියන්න හම්බෙන්නේ 60 minutes. විතරමයි. ඉතින් අපිට අලුතෙන් එක්ස්ට්‍රා ටයිම් එකක් දෙන්නේ නැහැ listening paper එකේ. වගේ listening paper එකේ අපිට දුන්න 22 minutes හම්බ වුණා අපේ spellings grammar mistakes තියනවාද කියලා පොඩ්ඩක් clarify කරගන්න. ඉතින් නම් reading paper එකේ අපිට chance එක හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා අපි 60 minutes ඇතුළේ මේ ඔක්කොම accomplish කරගන්න වෙනවා. ඕකේ. ඉතින් මේගොල්ලෝ මේ IELTS reading paper එකෙන් බලාපොරොත්තු වෙන්නේ අපිට කොච්චර දුරට තියෙන article එකක් reading passage එකක් කොච්චර ඉක්මනට කියවලා ඉවර කරන්න පුළුවන්ද? ඒකේ main ideas gather කරගන්න පුළුවන්ද? ඒකේ තියෙන details අපිට හරියට අඳුර ගන්න පුළුවන්ද කියලා තමයි මේගොල්ලෝ බලන්නේ. මේ passages වල දීලා තියෙනවා logical arguments අපිට ඒවා හරියට තේරුම් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊළඟට මේ තියෙන ආටිකල් ගොඩක් කලාවට ලියන්නේ රිසර්චර්ස්ලා. ඉතින් මේ ආටිකල්ස් වල තියෙන ෆයින්ඩින්ග්ස් අපිට හරියට රෙකග්නයිස් කරගන්න පුළුවන් මේ රයිටර්ගේ ඔපිනියන් එක ඊළඟට මේකේ පර්පස් එක ඒව ගැන ඇටිටියුඩ් එක ගැන අපිට ඕරල් අයිඩියා එකක් මේ පුංචි කාලය ඇතුළත ගන්න පුළුවන් ද කියන එක තමයි මේගොල්ලෝ අපේ මූලිකවම ඇසෙස් කරන්නේ. ඉතින් මේ reading paper එකේදී ඔයගොල්ලන්ට හම්බෙන්නේ මේ විනිත්තු 60 ඇතුලේ අපිට ලොකු වැඩක් කරන්න තියෙනවා. ඉතින් මේකේ එක question එකකට එක mark එකක් තමයි එක point එකක් තමයි allocate වෙලා තියෙන්නේ. ඉතින් අපිට උපරිම විනාඩි 20ක් වගේ කාලයක් යොදවලා එක පැසේජ් එකකට ආන්සර්ස් ලියලා ඉවර කරන්න වෙනවා. මොකද මේ පැසේජ් තුනට විනාඩි 20 බෙදලා තමයි මේ 60 තියෙන්නේ. ඉතින් අපි එක පැසේජ් එකකට විනාඩි 20කට වඩා කාලය ගන්නවා කියන්නේ ඔයාට අන්තිම පැසේජ් එකට යනකොට මේ ටයිම් එක ආපහු ගන්න බැරි වෙනවා. හරි. අපි දැන් ගිහින් බලමු මොනවද මේ තියෙන questions type කියලා. මොන වගේ questions අපිට මේගොල්ලෝ දෙන්නේ කියලා. මේකේ පළවෙනි question type එක විදිහට multiple choice question කියන එක ගන්න පුළුවන්. මේගොල්ලෝ මේකදී දීලා තියෙනවා A B C D කියලා A B C D හෝ A B C කියලා
ඔප්ෂන්ස් 4ක් හෝ 3ක් අපිට දීලා තියෙනවා. ඉතින් මේ ඔප්ෂන්ස් වලින් ආන්සර් එකට ගැලපෙන උත්තරේ මොකක්ද කියලා තමයි අපිට මේකේ සිලෙක්ට් කරන්න තියෙන්නේ. ඉතින් මේකෙදී අපි ක්ලියර්ලි අයිඩෙන්ටිෆයි කරගන්න ඕනේ වැරදි උත්තර මොනවද හරි උත්තරේ මොකක්ද කියලා ෆිල්ටර් කරගන්න හැකියාව අපිට තියෙනවා. ඉතින් අපි ඉස්සරහදී කතා කරනවා මොන වගේ ටිප්ස්ද අපි මේකට යූස් කරන්න ඕනේ කියලා. අපි දැනට ඉක්මනින් බලාගෙන මොන වගේ questions අපිට මුණ දෙන්න එන්නේ කියලා. ඉතින් මේකෙදි අපිට 3 to 4 options දෙනවා. ඉතින් අපි එකෙන් එකක් answer එක විදිහට select කරන්න ඕනේ. අපිට දෙකක් select කරන්න බෑ. දෙකක් select කරන්න දෙන අවස්ථා තියෙනවා. අර චුටි box එකක් දෙනවා නම් tick කරන්න. ඒක එකකට වඩා tick කරන්න වල chance එක තියෙනවා නම් ඒ වගේ ඒවා multiple choice questions යටතේ අපිට answers දෙකක් තුනක් select කරන්න පුළුවන්කම තියෙනවා. නමුත් සමහරක් ඒවා තියෙනවා අපිට එකක් විතරයි select කරන්න පුළුවන්. ඉතින් මේකේ තියෙන වැදගත්කම දේ තමයි මේක තියෙන chronological order එකට. මොකද්ද මේ chronological order එක කියන්නේ? දැන් ඔයා මේ question එකට ආවම මේ question එක number 1 නම් මේ number 1 කියන question එකට අදාළ answer එක ඔයාට හම්බ වෙනවා passage 2 වලදී. passage 2 වලදී ඔයාට මේ හම්බ වෙන answer එකත් එක්කම ඔයා දැන් number 2 question එකට යනවා. number 2 question එකට answer එක passage 1 වලින් නැවත හම්බ වෙන්නේ නැහැ. ඔයා passage 2 එකෙන් නම් ඔයාට 1 වල answer එක හම්බුනේ. ඔයාට 2 වල answer එක passage 2 වල හෝ passage 3 වල තමයි මුණ ගැහෙන්නේ. කියන්නේ මේක order එකට තමයි යන්නේ. එකක් ඇර එකක් තමයි උත්තර එන්නේ. පහළට තමයි එන්නේ. ඉතින් එතකොට ඔයාලට හරිම ලේසි ඔයාට මුළු පැසේජ් එකම ගිහින් කියවලා ඔගේ ටයිම් එක වේස්ට් කරන්න ඕනම නෑ. ඔයාට පුළුවන් හරිම ඊසිලි එක පොයින්ට් එකක් ඔයා හොයාගත්තා නම් එතන ඉඳන් ඔයාට පහළට ඔයාගේ ඉතුරු questions වලට answer ටික හොයාගෙන යන්න පුළුවන්. ඒක තමයි මෙතන තියෙන වැදගත්ම දේ. එතකොට මම ඔයාලට මේක example එකක් දීලා තියෙනවා. which of the following innovation increased productivity by 800%. The power loom, the steam engine, the spin engine, the fly shuttle. මෙන්න මේ වගේ question එකක් දීලා මේකට options හතරක් දීලා තියෙනවා. ඉතින් ඔයාලට තියෙන්නේ මේකෙන් මොකද්ද කියලා select කරන එක passage එක කියවලා. ඊළඟට මේකල දීලා තියෙනවා තව question type එකක් matching heading මේකත් අර වගේම matching question set එකක් වෙනවා. මේකේ පළවෙනි එක විදිහට matching heading. ඒ කියන්නේ ඔයාලගේ paragraph ඔයාලගේ paper එකේ paragraph මේගොල්ලෝ දීලා තිනවා A B C D E F G කියලා. paragraphs 8ක් 9ක් විතර මේගොල්ලෝ එක passage එකකට දීලා තිනවා. මෙන්න මේ paragraph එකට අදාළ heading එක summarize කරලා තියෙනවා. ඒ සමරයිස් කරපු ලිස්ට් එකක් අපිට question එකේ දීලා තියෙනවා. ඉතින් අපිට තියෙන්නේ question ටික බලලා මේකට ගැලපෙන heading එක කොතනද තියෙන්නේ කියලා select කරගන්න එක. ඉතින් ඒකත් ටිකක් tricky මොකද එක වගේම answers ගොඩක් තියෙද්දි ඔයාලට මුළු paragraph එකම හරියට කියවන්න නැතුව මේකට උත්තරේ හොයාගන්න විදිහක් නැති වෙනවා. ඉතින් අපි මේ ඔයාලා බය වෙන්න එපා. අපි මේකට ඔයාලට හරියම ටිප් එක කියලා දෙනවා. මේ විදිහට කරොත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ පොඩ්ඩ යනවාමයි. ඔයාලට ඕන බෑන්ස් කොයක ඔයගොල්ලෝ achieve කරනවාමයි. හරි. අපි බලමු ඉස්සරහ මේ question type ගැන. ඉතින් matching heading එකේ ඔයාලට හම්බ වෙන්නේ මේ paragraph එක මේගොල්ලෝ summarize කරලා මොකද්ද මේ paragraph එකේ සාමාන්‍යයෙන් මේ paragraph එකේ මොකද්ද කියන්න උත්සාහ කරලා තියෙන්නේ කියන එක ඒගොල්ලෝ වචන වලින් දීලා තියෙනවා. අපිට තියෙන්නේ මොන paragraph එකේ දේ ටික තියෙන්නේ කියලා හොයලා Aද Bද Cද කියලා select කරගෙන යන එක. හරිනේ. ඉතින් එතකොට you should go through the heading before you begin reading the text. මේක තමයි වැදගත් කතාව. ඔයගොල්ලෝ matching heading එකක් තියෙද්දි ඉස්සෙල්ලම headings ඔක්කොම පල්ලහැට කියවන්න. ඒක at least 3 times වත් කියවන්න ඕනේ. ඒ කියන්නේ matching heading question එක දැක්ක ගමන් ඔයගොල්ලෝ answers ටික තියෙන question එකේ answers ටික ඒ ටික හොඳට 3 සැරයක් එක දිගට කියවන්න. 3 සැරයක් එක දිගට කියවම ඔයාට ඒක ටිකක් වැඩිපුර familiarize වෙලා තියෙනවා. හරි. ඊළඟට ඔයා යනවා ඔයාලගේ passage එකේ first paragraph එකට. ඒ කියන්නේ A කියන paragraph එකට. A කියන paragraph එකට ගිහිල්ලා ඔයාලා A කියන paragraph එක සම්පූර්ණයෙන්ම කියවනවා.
මේකෙදී ඔයගොල්ලෝ මිස් කරගන්න එපා. ඔයාලා පැරග්‍රාෆ් එකේ පළවෙනි සෙන්ටෙන්ස් එකයි අන්තිම සෙන්ටෙන්ස් එකයි විතරක් කියවලා පැරග්‍රාෆ් එක ගැන ඕවරෝල් අයිඩියා එකක් ගන්න හදනවා. ඉතින් මේ වැඩේ සම්පූර්ණයෙන්ම වැරදි. මොකද ගොඩාක් ක්ලාසස් වල කියලා දෙන දෙයක් තමයි ඒ විදිහට ඔයගොල්ලොන්ට ඒක ගෙස් කරන්න පුළුවන් කියලා. නමුත් ඔයාලා එක්සෑම් එකට ගියාම ඔයාලා අනිවාර්යයෙන්ම අසරණ වෙනවා. මොකද සමහරක් වෙලාවට මේ පැරග්‍රාෆ් වල ෆස්ට් සෙන්ටෙන්ස් එකේ කියලා දෙන්නේ කලින් පැරග්‍රාෆ් එකේ එන්ඩ් එක. නමුත් මැදට එනකොට මේක සම්පූර්ණයෙන්ම අයිඩියා එක වෙනස් වෙලා. සමහරක් වෙලාවට අපිට ෆස්ට් සෙන්ටෙන්ස් එකයි ආයි ලාස්ට් සෙන්ටෙන්ස් එකයි දෙක කියවකොට පැරග්‍රාෆ් එකෙන් මොනවද ලියලා තියෙනවද කියලා කිසිම අයිඩියා එකක් නැති වෙන්න පුළුවන්. ඉතින් ඒකින්ද ඒ වැරද්ද කරන්නේ නැතුව ඔයාලා ටෝටල් පැරග්‍රාෆ් එකම ඉක්මනින් කියවන්න ඕනේ. විනාඩි දෙකක් උපරිම අරගෙන මුළු පැරග්‍රාෆ් එකම කියවන්න ඕනේ. පැරග්‍රාෆ් එක කියවලා දැන් ඒ කියන පැරග්‍රාෆ් එක ඔයා කියවනම් සම්පූර්ණයෙන් ඔයාට තේරෙනවා මොකක් ගැනද මේ පැරග්‍රාෆ් එක තියෙන්නේ. ඔයා නැවත යනවා අර ක්වෙස්චන් එකේ දීලා තියෙන ඔප්ෂන්ස් ටිකට ඒක මුලින් ඉඳන් කියවගෙන යනවා. ඒකට ගැළපෙන එක මොකක්ද කියලා සිලෙක්ට් කරනවා. ඒක තමයි මෙතන තියෙන ට්‍රික් එක. මැචින් හෙඩින් එකක් තිබ්බම ඒක කම්ප්ලිෂ් කරන ගෝල් එක තමයි ඒක කම්ප්ලිෂ් කරන්න ඔයාට යූස් කරන්න පුළුවන් හොඳම ට්‍රික් එක තමයි මම දැන් ඔය කියලා දුන්නේ. හරි. එතකොට ඔයාලා මොකද්ද මේක මම ආපහු කියන්න. ඉස්සෙල්ලම ක්වෙස්චන් එක කියවනවා. මැචින් හෙඩින් එක ක්වෙස්චන් එකට අදාළ ඔප්ෂන්ස් ටික A B C D ඒගොල්ලෝ 1 2 3 4 කියලා දෙලා තියෙන ටික පහළට තුන් සැරයක් එක දිගට කියවනවා. ඊට පස්සේ පැසේජ් එකට යනවා. පැසේජ් එකේ A කියන පැරග්‍රාෆ් එක කියවනවා. පැරග්‍රාෆ් එකේ තියෙන දේවල් වලට දාලා අයිඩියා එකක් කරනවා. මේකේ කතා කරලා තියෙන ඉන්ට්‍රෝ එකක්, ඉන්ට්‍රොඩක්ෂන් එකක් තමයි ෆස්ට් පැරග්‍රාෆ් එකේ තියෙන්නේ. හරි. ඔය ආපහු යනවා මේ ඔප්ෂන්ස් ටිකට මුලින් ඉඳන් කියවගෙන යනවා. මේකේ කොහෙද ඉන්ට්‍රෝ එක ගැන අයිඩියා එකක් තියෙන වාක්‍ය තියෙන්නේ කියලා. ඊළඟට ඔයාට ඒකෙන් එකක් සිලෙක්ට් වුණාම ඔයා ඒකට ඒ කියන ආන්සර් එක සිලෙක්ට් කරනවා. ඊට පස්සේ ඔයාට ඒක සම්පූර්ණයෙන්ම අතහරින්න පුළුවන් හිතන එක. ඊළඟට ඔයා සෙකන්ඩ් පැසේජ් එකට යනවා. සෙකන්ඩ් පැසේජ් එකට යන ගමන් B කියන පැසේජ් එකට යන ගමන් B කියන පැසේජ් එක ටෝටලි කියවන නැවත එනවා ඔයාගේ මැචින් හෙඩින් ක්වෙස්චන්ස් ඔප්ෂන් ටිකට. ආපහු මුලින් ඉඳන් කියවගෙන යනවා. ගැළපෙන එක සිලෙක්ට් කරනවා. ඒක තමයි මේක කරන හොඳම මෙතඩ් එක. මේකෙන් ඔයාලට කවදාවත් මැචින් හෙඩින්ස් වල හම්බෙන ලකුණු 10 නැති වෙන්නේ නැහැ. ගොඩක් වෙලාවට ක්වෙස්චන්ස් 8ක් 9ක් 10ක් වගේ ප්‍රමාණයක් දෙනවා. ගොඩක් වෙලාවට 8ක් විතර දෙනවා. ඉතින් මේ ලකුණු මාක්ස් 8ම ඔයාලට අයිඩියල් විදිහට ගන්න පුළුවන් හොඳම මෙතඩ් එක මේක. හරි. ඊළඟට තව එකක් තියෙනවා ක්වෙස්චන් වර්ගයක් මැචින් ඉන්ෆෝමේෂන්. අපි ලිසනින් සෙක්ෂන් එකේ කතා කරා වගේම මැචින් ඉන්ෆෝමේෂන් එකේදී මේකේ තියෙන හරි පැරග්‍රාෆ් එක සිලෙක්ට් කරන්න. මේගොල්ලෝ ඉන්ෆෝමේෂන් එකක් දීලා මේ ඉන්ෆෝමේෂන් එක තියෙන්නේ මොන පැරග්‍රාෆ් එකේද කියලා. මේක අර කියන ක්‍රොනොලොජිකල් ඕඩර් එකට නැහැ ළමයි. ඉතින් ඒකින්ද ඔයගොල්ලෝ ඩෙෆිනිට්ලි මුළු පැරග්‍රාෆ් එක ගැන හොඳ අයිඩියා එකක් තිබිය යුතුමයි. ඒක නිසා තනින් කීවර්ඩ්ස් අවුලන එක නවත්තලා ප්‍රීවියස් සිනොනිම්ස් ගැන පොඩි අවධානයක් තියාගන්න. කීවර්ඩ් සිනොනිම් ගැන අවධානය තියාගත්තට කීවර්ඩ්ස් පස්සේ දුවන්න එපා. ඕවරෝල් අයිඩියා එක ගැන හැම වෙලේම හිතන්න. ඉතින් මේ ටයිප් එකේ questions අපිට එන්නේ ලිස්ට් එකක් විදිහට. ඉතින් මේකත් කලින් එක විදිහමයි මේකෙදිත් වෙන්නේ. අපි මොන පැරග්‍රාෆ් එකේද මේ කියලා තියෙන ඉන්ෆෝමේෂන් එක අඩංගු වෙලා තියෙන්නේ කියලා සිලෙක්ට් කරන එක. මේකට මුළු පැරග්‍රාෆ් එකම කියවන එක තමයි වඩාත්ම හොඳ වෙන්නේ. ඒ වගේම මේගොල්ලෝ ගොඩක් වෙලාවට මේක පැරාෆ්‍රේස් කරලා තියෙනවා සිනොනිම්ස් යූස් කරලා. ඉතින් අපි මේකේ හොඳම දේ තමයි පැරග්‍රාෆ් එක ගැන අන්ඩර්ස්ටෑන්ඩ් එකක් ගන්න ඕනේ. මේකේ මොනවද මේන් අයිඩියාස් තියෙන්නේ? මොකක් ගැනද මේ කියලා තියෙන්නේ කියලා අයිඩියා එක ගත්තම අපිට ඉන්ෆෝමේෂන් එක තියෙන මොන පැරග්‍රාෆ් එකද කියලා හොයාගන්න එක හරිම ලේසි. මේකත් මැච් කරන්න තියෙන්නේ. ඒ වගේම තව මැචින් ක්වෙස්චන් ටයිප් එකක් තියෙනවා මැචින් ෆීචර්ස් කියලා. මේකත් හරිම කොමන් අයිස් පේපර් එකේ. මේකෙදී අපිට හම්බ වෙනවා පුද්ගලයෝ හරි ඉවෙන්ට් හරි මන්දත මොකක්හරි අයිඩියා එකක් හරි මැච් කරන්න තමයි හම්බ වෙන්නේ. ඉතින් පැරග්‍රාෆ් එක ඇතුලේ අපිට හම්බ වෙනවා ගොඩාක් රිසර්ච් ෆයින්ඩින්ග්ස්. මේ රිසර්ච් ෆයින්ඩින්ග්ස් හොයාගත්ත විද්‍යාඥයෝ එහෙමත් නැත්නම් සමහරක් ප්‍රොෆෙසර්ස්ලා නැත්නම්
ඒක ෆයින් කරගත්ත පුද්ගලයාගේ නම දීලා තියෙනවා. අපි හිතමු විල් ස්මිත් කියලා. විල් ස්මිත් එතකොට තව ග්‍රිනේෂර් ඒ වගේ එක එක නම් දීලා තියෙනවා මේ පැරග්‍රාෆ් ඇතුලේ. ඉතින් මේගොල්ලෝ හොයාගන්න තියෙන දේවල් එකට එකට වෙනස්. ඉතින් එතකොට අපිට දෙනවා පුද්ගලයන්ගේ සෙට් එකේ නමයි විවිධාන්‍ය සෙට් එකේ නමයි ඒගොල්ලෝ හොයාගත්ත ඉවෙන්ට්ස් ටිකයි දෙනවා. මේක හොඳටම ස්ක්‍රම්බල් කරලා දෙන්න. මේක මාරු කරලා දෙන්න. ඉතින් අපිට තියෙන්නේ විල් ස්මිත් කියන සයන්ටිස්ට් හොයාගත්ත ඉවෙන්ට් එක හරි හොයාගත්ත ෆයින්ඩින් එක හරි මොකක්ද කියලා මේකෙන් සිලෙක්ට් කරන්න. ඉතින් එතකොට අපිට පැරග්‍රාෆ් එකේ මේකම විද්‍යාඥයාගේ නම තැන් තැන් වල තියෙන්න පුළුවන්. විල් ස්මිත් කියන නම තැන් කීපයක තියෙන්න පුළුවන්. ඉතින් එතකොට අපි ගිහිල්ලා එක තැනක කීවර්ඩ් එක ගැන විතරක් අපිට අයිඩියා එකක් තිබුණා. අපි පැරග්‍රාෆ් එක තැනක විතරක් මේ නම දකින්න. එතකොට එතන තියෙන එක බලන ඒකට ගැලපෙනවා කියලා හිතන එක අපි මැච් කරනවා. නමුත් ඇත්තම උත්තරේ ඒක නොවෙන්න පුළුවන්. ඉතින් ඒක නිසා විද්‍යාඥයන්ගේ නම් තියෙනවා නම් ඇත්තටම හරිම ලේසි. ඒක රිසර්චර්ස් ලගේ හරි සයින්ටිස්ට් ලගේ හරි එහෙම නම් තියෙනවා නම් ඇත්තටම ලේසි. මොකද ඒක හැමදාම එකම විදිහට තියෙනවා. ඉතින් අපි කරන්න ඕනේ ඒ නම් දෙක තැන් දෙක තුනක තියෙනවා නම් අපි ඉස්සෙල්ලාම ගිහිල්ලා ඒව හයිලයිට් කරගෙන ඒ තැන් වලට ඒ පොයින්ට්ස් වලට අපේ අවධානය වැඩිපුර දෙන්න ඕනේ. මෙයා මොකක්ද කියලා තියෙන්නේ කියලා. ඒතර මේ ටයිප් එකේ ක්වෙස්චන් එක ටිකක් ලේසි. ගොඩක් නෙවෙයි ටිකක් ලේසි. ඉතින් මොකද අපිට ගොඩාක් පැරග්‍රාෆ් එකේ හොයන්න නෑ. මොකද අපිට ඩිරෙක්ට් ආන්සර්ස් තියෙනවා. මොකද ඒ සයන්ටිස්ට්ගේ නමත් එක්කම එයා හොයාගත්ත දේ පැරග්‍රාෆ් එකේ තියෙනවා. අපි ඉස්සරහට මොක් ටෙස්ට් එකක් කරනවා. ඉතින් අපි මේ මොක් එකේදී මම ඔයාලට සාම්පල් පේපර් එකක් පෙන්නනවා. ඉතින් මේ සාම්පල් පේපර් එකේ මම ඔයාලට ඒක වැඩිපුර ඩිස්ක්‍රයිබ් කරලා කියන්නම්. ඉතින් මේ ටයිප් එකේ ක්වෙස්චන් වලදී මම අර කිව්ව විදිහටම මේක ලිස්ට් එකක් හම්බ වෙනවා බොක්ස් එකක. ඒ බොක්ස් එකේ තියෙන ලිස්ට් එකේ ඉන්න සයන්ටිස්ට්ලා හරියට මෙෂ් කරන්න තමයි තියෙන්නේ. මම මේකේ පුංචි එක්සැම්පල් එකක් ඔයාලට දීලා තියෙනවා. If there is a person names in the box of item, then the question may be to match the sentence with the person who said them. Like other types of match questions, some of items mentioned may not be available in the passage. So to save time, read the passage before answering each question. සමහරක් සයන්ටිස්ට්ලාගේ නම් දීලා තියෙනවා ඒගොල්ලෝ passage එකේ ඇත්තෙත් නෑ. සමහර සයන්ටිස්ට්ලා try එකක් විතරයි දීලා තියෙන මොකක් හරි රිසර්ච් එකක් කරන්න. නමුත් එතනින් එහාට ඒක කන්ඩක්ට් කරලා නැහැ. ඉතින් ඒ වගේ තැන් තියෙනවා. ඉතින් අපි ඒව අයිඩෙන්ටිෆයි කරගන්න හරියට මුළු පැසේජ් එකම කියවන්න වෙනවා. ඊළඟ question type එක තමයි match sentence ending. මේකත් matching type එකේම question එකක්. මේකේ matching sentence ending. මේකෙදි තියෙන්නේ correct sentence එක select කරන්න තමයි අපිට තියෙන්නේ. list එකේ තියෙන correct sentence එක. ඉතින් මේකේ ගොඩක් වෙලාවට තියෙන එක logic and grammar match based on logic and grammar, not just vocabulary clues. ඉතින් මේකෙදි වෙන්නේ මේගොල්ලෝ paragraph එකේ තියෙන වාක්‍ය දෙකක් paraphrase කරලා combine කරනවා. වාක්‍ය දෙකක් අරගන්නවා. ඒක paraphrase කරනවා එක වාක්‍යයකට. ඒකල ඒ වාක්‍යයෙන් එක ඛණ්ඩයක් විතරක් අපිට දෙනවා. එතකොට ඒකට ගැළපෙන ආන්සර් එක ඉතුරු sentence එක අපි පල්ලෙහා list එකෙන් බලලා අනිත් එකේ select කරන්න ඕනි. question එකට ගැළපෙන ආන්සර් එක select කරන්න ඕනි. ඉතින් මේක තනිකරම match වෙනවද කියලා බලන්නයි ඕනේ. ඉතින් මේකේ කොහොමද grammatical errors නෑ මේ sentence වල. ඒක නිසා sentence එකේ end sentence එක choose කරද්දී හැම වෙලාවෙම ඒ දෙක ගැලපෙනවද මේ කියලා දෙන කතාව ගැලපෙනවද කියන එක sense එක ඔයාලා පොඩ්ඩක් බලන්න ඕනේ. ඒ වගේම ඔයාලා paragraph එක කියවලා paragraph එකේ ඒ idea එක තියෙනවද? paragraph එකේ මේ idea එක තියෙනවද නැද්ද කියලා හරියට check කරලා තමයි මේක match කරන්න ඕනේ. ඉතින් the sentence must have the same meaning as a sentence in the passage. මම ඒක තමයි මේ කියන්න try කරන්නේ. same meaning එකම තියෙන දැන් paragraph එකේ දෙයක් කියලා තියෙනවා නම් මොකක් හරි scientifically දෙයක් true වෙලා තියෙනවා. ඉතින් මේ reason එක හින්දා මේක සත්‍යයි කියලා තියෙනවා. ඉතින් එතකොට අපි ගිහින් අපේ මේ sentence completion එකේදී අපි වෙන දෙයක් ඒකට mention කරොත් එහෙම
අපේ උත්තරේ වරදිනවා. ඒ කියන්නේ දැන් මම කියන කාලෙට තේරෙනවා ඇති. එහෙමත් නැත්නම් අපි බලමු මේක මේ sample test එකකදී කොහොමද වෙන්නේ කියලා. ඊළඟට sentence compression කියලා තව question type එකක් තියෙනවා. ඉතින් මේ type questions වලදී මේ sentence compression කියන type එකේ questions වලදී අපි focus කරන්න ඕනේ grammar rules වලටයි word limit එකට. මේක question එක දෙනකොට මේගොල්ලෝ word limit එකක් දීලා තියෙනවා හරියට listening එකේ වගේම one word two words no more than three words කියලා දීලා තියෙනවා. ඉතින් අපි මේකෙදි මේ sentence එක complete කරන්න අපේ වචන use කරන්නේ නැහැ. අපි කෙලින්ම ගන්න reading passage එකේ තියෙන වචන. ඒ විදිහටම ලියන්න ඕනේ. ඒ විදිහටම අපිට දැන් මේ computer base එකේ තියෙන වාසිය තමයි අපිට paragraph එකෙන් මේක copy කරලා අර තැනට paste කරන්න පුළුවන් හැකියාව තියෙනවා. මෙයාලා copy කියන option එක දෙන්නේ නැහැ. right click කරාට ඒක කරන්නේ කොහොමද කියලා මම ඔයාලට කියන්නම්. අපි sample test එක කරද්දී ඉතින් මේක copy paste කරන්න පුළුවන් හැකියාව තියෙනවා paper එකේ computer base paper එකේ. ඉතින් එතකොට මේකෙදි අපි short answers ලියන්න දෙන්නේ ඔයගොල්ලෝ වැඩිපුරම අවධානය දෙන්න ඕනේ question එකේ word limit එක ගැන. ඉතින් එතකොට අපිට හරියම ලේසියෙන් paragraph එකේ මේ question එකට අදාළ answer එක හම්බ වුණ ගමන් word එක select කරලා paste කරන්න හැකියාව තියෙනවා. ඊළඟට අපි බලමු ඊළඟ question type එක මොකක්ද කියලා. Summary, note, table, compression. මේ summary, note, table, flowchart, compression ඔක්කොම එකම type එකේ question. Summary, compression, note, compression, table, flowchart. ඉතින් මේක තියෙන්නේ complete කරන්න මේගොල්ලෝ දීලා දෙනවා summary එකක් passage එකේ තියෙන මොකක් හරි paragraph ටිකේ හරි මුළු summary මුළු passage එකේම හරි summary එකක් දීලා තියෙනවා. එක්ක boxes වල දාලා තියෙනවා. එහෙමත් නැත්නම් මේගොල්ලෝ table එකක් විදිහට flow chart එකක් විදිහට note එකක් විදිහට දීලා තියෙනවා. මෙන්න මේ summary එක complete කරන්න තමයි අපිට තියෙන්නේ. එතකොට මෙතෙන්ට එන්න ඕනේ වචනේ මොකද්ද? මේ gap filling එකට එන්න ඕනේ වචනේ මොකද්ද? noun එකක්ද? ඒක verb එකක්ද? කියන එක passage එකෙන් scan කරලා ඒක එහෙම්මම අපිට ඇවිල්ලා මේක ලියන්න තමයි තියෙන්නේ. මේ වගේ question type වලදී අපිට හම්බ වෙනවා complete කරන්න note එකක්, table එකක්, ඒක diagram එකක්, එහෙම නැත්නම් summary එකක්ම හම්බ වෙන්නේ. ඉතින් මේකෙදි අපිට text එකේ informations දීලා තියෙනවා. සමහරක් වෙලාවට පහළ table එකක් වගේ එකක arrange කරලා තියෙනවා words ABCD කියලා අපිට words ඒගොල්ලෝ දීලා තියෙනවා. ඉතින් අපි passage එක කියවලා passage එකෙන් මේකට ගැලපෙන answer එක හොයලා ඒකට සමාන text එක මොකක්ද කියලා table එකෙන් හොයන්න ඕනේ. අන්න ඒ වගේ question උත් මේකේ හම්බ වෙනවා. මේක ගොඩක් කලාවට short answers ඒවා තියෙන්නේ. ඉතින් පුංචි පුංචි වචන ලියන්න තියෙන්නේ. ඉතින් මේගොල්ලෝ list එකක් දෙනවා. මේ list එකෙන් select කරලා summary එක complete කරන්න තමයි තියෙන්නේ. එතකොට අපිට තව තියෙනවා එක type එකක් diagram, label, compression කියලා. එතකොට අපිට මේකෙදි හම්බ වෙන diagram එකක්. එතකොට මේ diagram එකේට අදාළ details passage එකේ තියෙනවා. දැන් ගොඩක් කලාවට මොකක් හරි industry එකක තියෙන මොකක් හරි දෙයක් ගැන තමයි හම්බ වෙන්නේ. මේ diagram, label, compression එකේදී අපිට හම්බ වෙනවා diagram එක. අපිට හම්බ වෙන diagram එකට අදාළ කොටසක් passage එකේ තියෙනවා. මේක සමහරක් විට industry එකක් සම්බන්ධයෙන් තියෙන දෙයක් වෙන්න පුළුවන්. මේ research එක හරි මේ article එක හරි ලියලා තියෙන මොකක් හරි product එකක් ගැන නම් ඒ product එක හදන්න මේ machine එකට දෙන්න ඕනේ temperature එක, ඒක කොහොමද සිද්ධ වෙන්නේ, ඒක කොතරම් sections හරහා යනවද, මෙන්න මේ වගේ දෙයක් මේගොල්ලෝ mention කරලා තියෙනවා passage එකේ. එතකොට අපිට තියෙන්නේ passage එකේ ඒ paragraph එක හොයාගෙන ඒ paragraph එකට අදාළව diagram එක label කරන එක. මේක හරියම lazy question type එකක්. එතකොට මේකදී අපි ඔයගොල්ලෝ description එක හරියට කියවන්න ඕනේ. ඊළඟට prepositions එක context මේවා ගැන හරි අවධානයක් තියෙන්න ඕනේ. මෙතෙන්ට එන්න ඕනේ number එකක්ද, මෙතෙන්ට එන්න ඕනේ නමක්ද, මොන වගේ type question එකක්ද කියන එක ඔයගොල්ලෝ හොඳ alert එකකින් ඉන්න ඕනේ. ඉතින් මේ වගේ questions වලට හම්බ වෙනවා. එතකොට
මේකත් අර සමරි වගේම තමයි සමරි බේස් එකටම තියෙන එක. මේක ඩයග්‍රෑම් එක ලේබල් කරන්න තමයි ඔයගොල්ලොන්ට හම්බ වෙන්නේ. අපි බලමු ඔයගොල්ලන්ට පෙන්නන සාම්පල් ටෙස්ට් එකේදී මේ වගේ ටයිප් ක්වෙස්චන් එකක් අපිට හම්බ වේවිද කියලා. ඊළඟට තව question type එකක් තියෙනවා true false not given and yes no not given කියලා. ඉතින් මේක නම් හරියම අමාරු question type එකක් true false not given yes no not given. ඒත් මේක අපි හරියට මේකට අදාළ details හොයාගත්තත් මේකේ tips අපි හරියට අනුගමනය කරොත් මේක ගොඩක් අමාරු question එකක් නෙවෙයි. මේකෙදී අපිට තියෙන්නේ අපිට දීලා තියෙන ස්ටේට්මන්ට් එක පැරග්‍රාෆ් එකත් එක්ක එහෙම නැත්නම් පැසේජ් එකත් එක්ක ගැලපෙනවද මේ කියලා තියෙන ස්ටේට්මන්ට් එක පැසේජ් එකත් එක්ක ඇග්‍රී වෙනවා නම් අපි ඒකට true කියලා කියනවා. ඒ කියන්නේ අපිට දීලා තියෙනවා නම් question එකේ මොකක් හරි තොරතුරක් සම්බන්ධයෙන් දෙයක් ඒක පැසේජ් එකෙත් ඒ විදිහට මේගොල්ලෝ ඔව් කියලා තියෙනවා නම් අපි ඒ ප්‍රශ්නෙට ආන්සර් එක විදිහට අපි දෙනවා true කියන එක. අපි මේකට එක ඇග්‍රී වෙනවා නම්. එතකොට false නම් මේකෙදි එහෙම දෙයක් පැසේජ් එකේ කියලා නැහැ. ඒ කියන්නේ දැන් එක්සැම්පල් එකක් විදිහට මට දෙන්න පුළුවන්. ස්ටේට්මන්ට් එකේ තියෙන එක ඔපොසිට් වෙන්න පුළුවන්. ඒ කියන්නේ දැන් අපිට දීලා තියෙන question එකේ තියෙනවා පොල් ගහෙන් මෙන්න මේ වගේ වැඩ කරනවා කියලා. හරිද? පොල් ගහෙන් පොල් ගෙඩිම ගන්නවා විතරක් නෙවෙයි අපිට පොල් ගෙඩිවල ලෙලි වලින් මොනවා හරි ප්‍රොඩක්ට් එකක් හදන්න පුළුවන් කියලා. අපිට පැසේජ් එකේ දීලා තියෙනවා. නමුත් ක්වෙස්චන් එකේ අපිට එන්නේ මේ පොල් ගහේ පොල් ලෙල්ල ගැන මුකුත්ම සඳහනක් නැතුව පොල් ගහේ තියෙන එකම වැදගත්කම පොල් ගෙඩි වලින් කිරි ගන්න එක විතරයි කියලා තියෙන්න පුළුවන්. මම හරිම සරල එක්සාම්පල් එකක් ඔයාලට කියන්නේ. ඉංග්‍රීසි වලින් නෙවෙයි සිංහලෙන්ම කියන්නේ. මොකද ඔයගොල්ලන්ට මේක හොඳටම තේරෙන්න ඕනේ නිසා. ඉතින් එතකොට මේකේ දෙකම පොල් ගහ ගැනම කියලා තියෙනවා. පොල් ගහේ පොල් ගෙඩිය ගැනත් කියලා තියෙනවා. නමුත් කෙඳි වලින් කරන වැඩේ ගැන මේගොල්ලෝ කියලා නැහැ. නමුත් අරගේ කියලා තියෙන්නේ ක්වෙස්චන් එකේ කියන්නේ කරන්න පුළුවන් එකම දේ පොල් ගෙඩියෙන් කිරිමිරි කළ ගන්න එක විතරයි කියලා. එතකොට මේ කතා දෙකක්නේ. අනිවාර්යෙන් පැසේජ් එකේ තියෙනවා මේකෙන් මීට වඩා දේවල් කරන්න පුළුවන් කියලා. නමුත් ක්වෙස්චන් එකේ අපිට දීලා තියෙන්නේ කිරි ගන්න එක විතරයි කියලා. හරි. එතකොට මේක වැරදිද ඔයාලට එකඟ වෙන්න පුළුවන්ද? බෑ. එහෙනම් මේ කියලා තියෙන එක මේ ක්වෙස්චන් එක තනිකරම ඔපොසිට් වෙනවා පැසේජ් එකත් එක්ක. මේකෙදි ඔයගොල්ලෝ ට්‍රිකි වෙන්න ඕනේ. ඔයගොල්ලෝ මේ වෙලාවේදී ගොඩක් කල්පනාවෙන් ඉන්න ඕනේ. only කියන වචනේ තිබ්බොත් මේක විතරයි කියලා තිබ්බොත් ඒක විතරයිද කියන එක ඔයාලා පැසේජ් එකෙන් සිලෙක්ට් කරගන්න ඕනේ. ඊළඟට ඔයගොල්ලෝ ගොඩක් කන්ෆියුෂන් එකක් තමයි not given කියන එක. මේ තියෙන ඉන්ෆර්මේෂන් එක පැසේජ් එකේ දීලා නැහැ. දීලා නැත්තම් අපි ඒක not given කියලා දානවා. ඉතින් ගොඩක් වෙලාවට අපේ අය අපේ ස්ටුඩන්ට්ස්ලා try කරනවා මේ not given කියන එක නැද්ද කියන එක තහවුරු කරගන්න. ඉතින් එතකොට අපි ඊසිලි අපේ ටයිම් එක වේස්ට් කරගන්නවා මේ ඉන්ෆෝමේෂන් එක නෑ කියන එක තහවුරු කරගන්න. දැන් අපි කියවගෙන යනවා මේ true false not given ඊළඟ එක තමයි මේකත් chronological order එකට තියෙන එකක් පස්සේ එකක් තමයි තියෙන්නේ. කියන්නේ ඔයගොල්ලන්ට එක question එකට answer එක paragraph 2 වලින් හම්බ වෙනවා නම් ඒ paragraph එකේම හරි නැත්නම් paragraph 3 එකේ හරි තමයි මේකේ දෙවෙනි question එකේ answer එක තියෙන්නේ. ඉතින් එතකොට දෙවෙනි question එකේ answer එක paragraph දෙවෙනි එකේ හම්බ වෙන්නෙත් නැහැ. තුන්වෙනි එකේ හම්බ වෙන්නෙත් නැහැ. නමුත් ඔයගොල්ලන්ට තුන්වෙනි question එකේ answer එක paragraph 3 වලින් හම්බ වෙනවා. එතකොට ඔයාලා මොකද්ද කරන්න ඕනේ? ඔයගොල්ලෝ එහෙනම් ඒ දෙවෙනි question එකට answer එක not given කියලා තියන්න ඕනි. ඔයාලට තේරෙන්නේ නැති මම කියන එක ඔන්න question 1 වලදී ඔයාලට answer එක හම්බ වෙනවා. question 1 වල answer එක true කියලා හිතන්නකෝ. true. එතකොට ඔයාලා question 2 එක කියව ගන්නවා. ඒත් එක්කම question 3 එකත් මේ වෙලාවේදී කියවගෙන තියා ගන්න ඕනි. හරිද? එතකොට ඔයගොල්ලෝ දැන් 2 එකට answer එක paragraph 2 වල හම්බ වෙන answer true කියලා හම්බ වුණ answer එකත් එක්ක ඊළඟට කියවගෙන යනවා. ඔන්න ඔයාලට paragraph 2 එකේ අන්තිම විතර වෙනකොට හම්බ වෙනවා
question 3 එකේ answer එක. නමුත් question 2 එකේ answer එක ඔයාලට හම්බ වුණේ නැහැ. එහෙනම් ඔයාලා කරන්න ඕනේ question 3 එකේ answer එක false කියලා හිතමුකෝ. question 3 එකේ answer එක false කියලා දාලා question 2 එක එහෙනම් මෙතන දීලා නැහැ. එහෙනම් මේක missing information එකක්. එහෙනම් ඔයාලා එක not given කියලා දාන්න. තේරුණා නේද? මම හිතනවා ඔයගොල්ලන්ට මේක තේරෙන්න ඇති කියලා. ඉතින් ඒක නිසා අපිට හරියම ලේසි එක question එකක් කියවලා passage එක ගිහලා ඒ question එකට answer එක හොයනවට වඩා question දෙකක් එක ළඟ කියව ගන්න එක. paper එක අතට ගත්ත ගමන් paper එක ඔයාලා display එකේ පෙන්නනකොට පළවෙනි question දෙක හැම එකේම පළවෙනි question දෙක කියව ගන්න. දැන් මම ඕක ඉස්සරහට ඔයාලට කතා කියනවා ඔයාලගේ sample video එකේදී මම ඒක questions පෙන්නලම කියනවා. ඒක තමයි කොච්චර lazyද ඔයාලට මේකේ answers හොයාගන්න කියලා. හරි. එතකොට ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම කරන්න ඕනේ මේ true false not given වල question එක හරියට කියවන්න. passage එක කියවන්න. passage එකේ ඔයාලට ඒකට අදාළ answer එක හම්බ වුණාම ඊට පල්ලෙහින් තමයි ඊළඟ question එකේ answer එක තියෙන්නේ. ඒකේ answer එක හම්බ නොවුනොත් ඊළඟ question එකේ answer එක හම්බ වෙනවා නම් එතන missing information එකක් තියෙන්නේ. එහෙනම් ඒක passage එකේ දීලා නැහැ. ඒක not given කියලා ඔයාලට තියන්න පුළුවන්. මේකෙදි වැදගත්ම දේ තමයි do not spend lot of time finding the sentence which is not there. මම කලින් කිව්වා වගේම ඔයගොල්ලෝ ගොඩක් time එක වැය කරන්න එපා මේ නැති information එක හොයන්න. ඊළඟට yes no not given එකත් මේ විදිහමයි. නමුත් මේකේ පුංචි වෙනසකට තියෙන්නේ අපි මේකෙදි statement එක right කියලා තියෙන දෙයත් එක්ක agree වෙනවද කියලා. සමහරක් විට මෙයා මේක දැන් research findings ගැන ඔක්කොම එකතු කරලා writer කෙනෙක් මේ මේක ලියන්නේ මේ statement එක මේ paragraph එක ලියන්නේ කවුරු හරි writer කෙනෙක්. මේ writer එයාගේ ඔපීනියන් එකත් මේ passage එක ඇතුලේ දාලා තියෙනවා සමහර තැන්වල. එයා කියන්න පුළුවන් දැන් insect bite ගැන කවුරු හරි මොකක් හරි research finding එකක් හොයාගෙන තියෙනවා. දැන් එයා ඒක මෙන්ෂන් කරලා එයා කියනවා මම මේක මේ විදිහට දකින්නේ මේකේ මෙන්න මේ වැරද්ද තියෙනවා කියලා. ඉතින් එතකොට අපිට මේකෙදි yes කියලා දෙන්න පුළුවන්. ඒ අපේ දැන් මේ ස්ටේට්මන්ට් එකේ තියෙන අපිට question එකේ හම්බ වෙනවනේ question එකේ තියෙනවනේ ස්ටේට්මන්ට් එකක්. ඒ ස්ටේට්මන්ට් එකේ කියලා තියෙන දේ පැසේජ් එකට ගිහින් බැලුවම ඕත මේකට ඇග්‍රි වෙලා නම් රයිටර් ඒක කියලා තියෙනවා නම් රයිටර් මේකට ඇග්‍රි වෙලා තියෙනවා නම් අපි ඒකට yes කියලා දෙනවා. මේකට රයිටර් ඇග්‍රි වෙලා නැත්නම් මම අර කලින් කිව්වා වගේ අපි ඒකට no කියන එක දෙනවා. ඊළඟට not given කියන එක කලින් වගේමයි පැසේජ් එකේ එහෙම දෙයක් නැත්නම් if it is impossible to say what the writer thinks about this you should put as not given. ඉතින් ඔයාලට කියන්න බැරි නම් මේක writer මොකක්ද මේකට දීලා තියෙන idea එක කියලා ඔයාලට ඒක not given කියලා තියන්න පුළුවන්. ඉතින් එතකොට yes no not given කියන questions ඇත්තටම statement එක අනුව තමයි වෙනස් වෙන්නේ. එතකොට මේගොල්ලෝ අහන්නේ මේකට ඔයා agree වෙනවද disagree වෙනවද ඕතගේ opinion එක මේකට හරි යනවද වැරදෙනවද කියලා. එතකොට මේකත් හරිම tricky question එකක්. අපි මේ true false not given වගේමයි කියලා හිතලා මෙන්න මේකත් පටලව ගන්නවා. එතකොට yes no not given කියලා තිබුණාම මේක ඕතත් එක්ක තමයි තියෙන්නේ. ඕත මේක හරියටම claim කරලා තියනවාද writer මේක agree වෙලා තියනවාද මෙයා ඕතගේ මේ opinion එකට නැත්ද මෙයා ඒක බැහැර කරලා දෙනවද එහෙම නැත්නම් මෙයා මේකට හරි උත්තරයක් දීලා නැත්ද කියන එක තමයි yes no not given questions වලින් දෙන්නේ. ඉතින් හරි මේ ටික තමයි අපිට තියෙන types ටික question type ටික. දැන් අපි ඊළඟට බලමු මොනවද මේකට අපිට use කරන්න පුළුවන් tips and tricks කියලා. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ read all question first. මේක තමයි මගෙන් ඔයගොල්ලන්ට හම්බෙන පළවෙනිම trick එක. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ කරන්න ඕනේ scan කරන්න ඕනේ ඔක්කොම questions. Before reading the passage, scan through all questions in that section. This prepares your brain to find relevant info while reading.
මේක මම මෙහෙම කියන්න එක හේතුවක් තියෙනවා. ඔයගොල්ලෝ ඉස්සෙල්ලම question ටික කියවගෙන passage එකට යනකොට ඔයාලට තේරෙනවා passage එකේ ඔයාලට අනවශ්‍ය details මොනවද? ඔයාලට question එකට අදාළ details මොනවද කියලා. ඇත්තටම කිව්වොත් මේ IELTS reading paper එකේ එන passage එකේ එන ඔක්කොම අපිට වැදගත් දේවල් නෙමෙයි. මොකද අපි මේක ඉගෙනගෙන අපි study purpose වලට නෙවෙයි අපි මේක කරන්නේ. ඉතින් ඒක හින්දා අපිට අවශ්‍ය වෙන්නේ question එකට answer එක හොයන එක විතරයි. හින්දා මේක ගොඩාක් by heart අරගෙන මේකේ meaning එක totally මුලුවට යන්න ඕනේ කියන අදහසෙන් ඉස්සෙල්ලාම passage එක කියවලා ඊට පස්සේ question එකට ඇවිල්ලා ඒ මොඩ වැඩේ කරන්න එපා. ඔයාලා ඉස්සෙල්ලාම කරන්න ඕනේ. දැන් ගොඩක් අය කියන දෙයක් නේ ඉස්සෙල්ලාම passage එක scan කරන්න. ඒකේ තියෙන වචන highlight කරගන්න ඔයගොල්ලන්ට තියෙන years අවුරුදුත් එනවා. එතකොට එක එක researchers ලගේ සයින්ටිස්ට් ලගේ නම් තියෙනවා. ඒවා highlight කරගන්න ඔයාලට highlight කරන්න ඕනේ කියලා හිතන වචන highlight කරගෙන ඊට පස්සේ question වලට එන්න. නෑ ඒ වැඩේ කරන්න එපා. මම තරයේම කියනවා ඉස්සෙල්ලාම questions ඔක්කොම ඔයාලා කියවන්න ඕනේ. ඔක්කොම ඕනෙත් නැහැ. ඔයාලට question type ටිකක් නේ දීලා තියෙන්නේ. ගොඩක් වෙලාවට එක passage එකකට question type 3ක් දෙන්න පුළුවන්. එහෙම නැත්නම් question type 2ක් දෙන්න පුළුවන්. ඔයාලා හිතන්න ඔයාලට හම්බුනේ matching heading එකයි ඊට පස්සේ sentence compression එකක් කියලා. matching heading එකයි sentence compression එකයි. හරි. ඔයාලා එතකොට matching heading එකේ නම් ඉස්සෙල්ලම question එකේ තියෙන option ටික matching heading කියන question එක යටතේ තියෙන options ටික ඔක්කොම පාඩට කියවගෙන යනවා. ඊට පස්සේ ඒක අපි කිව්වා 3 සැරයක් refer කරන්න කියලා. 3 සැරයක් refer කරන්න. එක පාරක් කියව දෙපාරක් කියව 3 පාරක් කියව. හරි. ඊළඟට ඔයා යනවා ඊළඟ question type එකට. sentence completion. sentence completion එකේදී කාගේ හරි ඩීටේල්ස් එකක් ෆයින්ඩින් එකක් තියෙනවා මොකක් හරි දැන් මම කලින් කිව්වා වගේ විල් ස්මිත් කියන රිසර්චර්ගේ ෆයින්ඩින් එකක් ගැන මොකක් හරි ඩීටේල් එකක් තියෙනවා කියලා තමයි සෙන්ටෙන්ස් කම්ප්‍රෙෂන් එකේ පළවෙනි ක්වෙස්චන් එක තියෙන්නේ. හරි. එතකොට ඔයා ඒකේ විල් ස්මිත් කියන එක ඔන්න highlight කරගන්නවා. හරි. ඔයා ඒක ඔළුවේ තියාගන්න. විල් ස්මිත් ගැන මොනවා හරි කිව්වොත් මම මේ ක්වෙස්චන් එකට එනවා කියන අයිඩියා එකෙන් තමයි අපි මේක refer කරන්නේ. හරි. එතකොට ඉස්සෙල්ලාම ඔයාලා question ටික කියවනවා. හැම question එකකම පළවෙනි question දෙක ඔයගොල්ලෝ කියව ගන්න ඕනි. ඔයාලට හම්බෙන question type වල පළවෙනි question දෙක කියව ගන්න ඕනි. මම paper එකට ගියාම හරියට පෙන්නලා කියලා දෙන්නම්. ඊට පස්සේ scan කරගන්න එතන highlight කරගන්න ටක් ටක් ගන්නකොට මේ වැඩ ටික කරෙන්න ඕනේ. highlight කරගන්න keywords question එකේ තියෙන. මේක සමහරක් විට noun එකක් වෙන්න පුළුවන්, verb එකක් වෙන්න පුළුවන්, number එකක්, name එකක්, place එකක් ඕනම දෙයක් වෙන්න පුළුවන්. ඉක්මනින්ම මේක highlight කරගන්න. එතකොට ඔයාලට ලේසි අර ඔයාලා passage එකට ගිහිල්ලා කියවගෙන යනකොට scan කරනකොට ඔයාලට passage එකේ තැන් spot කරගන්න හරියම ලේසි. දැන් මම ඔන්න මේක example එකක් දෙලා තියෙනවා. What are the benefits of early childhood education? හරි. දැන් මේකේ මොනවද keywords? benefits කියන එක keyword එකක්. early childhood education එකේ තියෙන benefits ගැන මේක අහලා තියෙන්නේ. හරි. එහෙනම් ඒ ටික තමයි මේකේ keywords වෙන්නේ. ඔයාලට බැලුවම හිතන්න පුළුවන් මුළු වාක්‍යෙම keywords තමයි. අන්න ඒක තමයි මම කියන්නේ. ඉතින් එතකොට benefits කියලා කෙනෙක් ගිහින් හොයන්න බලන්න නැත්නම් early childhood education එක ගැනම හොයන්න බලන්න. එතකොට මුළු paragraph එකේම තියෙන early childhood education ගැන. ඉතින් එතකොට ඔයගොල්ලෝ නිකම්ම distract වෙනවා. හරි. එතකොට අපි ඊළඟ ටිප් එක විදිහට කියනවා two question keyword memory trick. ඔන්න මම කලින් කිව්ව එක තමයි මම කියන්නේ මේක powerful focusing technique එකක්. මේකේදී ඔයගොල්ලන්ට distract වෙන එක reduce කරන්න පුළුවන්. එක time එකේදී ඔයගොල්ලෝ passage එක දෙසරයක් තුන් සරයක් කියව ඔයාලගේ time එක waste කරන්න ඕනෙම නෑ මෙන්න මේ tip එකෙන්. මේක හරිම easily හොඳ method එකක්. ඔයගොල්ලන්ට තියෙන්නේ ඉස්සෙල්ලම ඔයගොල්ලෝ question දෙකක් කියව ගන්න ඕනේ හැම question type එකකින්ම. Read the first two questions of the section and highlight and remember the keywords and keep those questions in mind as you read the passage. Read the first paragraph carefully, spending 2 to 3 minutes and match info while reading. This helps find the answers naturally. මම හිතනවා කියන එක තේරෙන්නේ නැති කියලා. ඔයාලට හම්බ වෙනවා question 13ක් විතර එක passage එකකින් 13ම එකපාර කියවන්න ඕනේ නෑ. හැම type එකකින්ම question දෙක ගානේ කියව ගන්න.
හරි. එතකොට ඔයාලට හම්බ වෙනවා එකල ඒකේ අවශ්‍ය points highlight කරගන්න. highlight කරලා ඉවර වෙලා ඊට පස්සේ passage එකට යන්න. passage එකේ A කියන paragraph එක අරගන්න. කියවගෙන ගියා. ඔයාලට කොතනක හරි හම්බ වෙනවා අපේ question ටිකේ තිබ්බ keywords ඒ තැන්වල ඔයාලට හම්බ වෙනවා. quickly බලන්න එහා පැත්තේ තියෙන question එක කොතනද මේ දෙක ගැලපෙනවද? ගැලපෙන්නේ නැත්නම් අතහැරියා. ඊළඟ question එක බැලුවා. නෑ අතහැරියා. ඔයාලා හැම වෙලේම question types තුනටම ගිහින් බලන්න. පල්ලයට ගිහලා මේ තියෙන information එකත් එක මේ ටික ගැලපෙනවද? නැහැ. එහෙනම් අතහැරියා. එතකොට ඔයාලා දැන් පළවෙනි paragraph එක කියවලා ඉවරයි. ඔයාලට හම්බුනේ නැහැ question එකට answer එක. ඔයාලා යනවා දෙවෙනි paragraph එකට. එතකොට ආයෙ ඔයාලා time waste කරන්න ඕනද පළවෙනි paragraph එකත් එක්ක? නැහැ. ඔයාලා ඒක සම්පූර්ණයෙන් කියවලා ඉවරයි. කියවුවා. ඔයාලට ඒක ගැන idea එකක් තියෙනවා. ඔයා ඒක ආයෙ කියවන්න ඕනේ නැහැ. ඒක කියවන්න ඔයාලා විනාඩි 2ක් හෝ maximum විනාඩි 3ක් ගන්න. එතනින් එහා නම් ගන්නම එපා. විනාඩි 2කින් කියවලා ඉවර කරන්න එක paragraph එකක්. ඊට පස්සේ අර ඔයාලා කියවන question එකට answer හම්බුණා කියලා හිතන්න. ඉක්මනින් ඊට පල්ලෙහා තියෙන question එක කියව ගන්න. ඒකේ වචන highlight කරගන්න. ඊළඟ passage එකට යන්න. passage එක කියවගෙන යන්න. question එකට answer එක හම්බ වෙනවනම් question එක ගාවට ආව. ඒක ටික් කරා එක්ක ලිව්වා. summary completion එක summary එකට අදාළ word එක ලිව්වා. ඒක ඊළඟ question එක කියව ගත්තා. එහෙම පහලට මුළු total question ටිකම ඔයාලා එතකොට එක passage එකක් එක time එකේ ඉවර කරනවා. මම හිතනවා ඔයාලට මම කියන එක තේරෙනවා ඇති කියලා. ඇයි මේ ටිප් එක මෙච්චර වැදගත් වෙන්නේ? මේක වැදගත් වෙන්නේ ඔයගොල්ලෝ හෙම්බත් වෙන්නේ නැතුව ඉක්මනින්ම passage එකේ එක paragraph එකක් කියවලා ඔයාලට question 3කට විතර answers හොයාගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයා easily මර questions 13න් 3කටම මිනිත්තු 2ක් ඇතුළත උත්තර ලියලා තියෙනවා. ඒක තමයි ඔයගොල්ලෝ success වෙන්න ඔයාලට time manage කරන්න පුළුවන් හොඳම method එක. මම හිතන්නේ මේක හැම class එකකම උගන්වනවා ඇති කියලා. ඉතින් මේ trick එක ඉගෙන ගත්තොත් ඔයගොල්ලන්ට ලේසියෙන්ම ඔයාලගේ band score එක achieve කරන්න පුළුවන්. හරි. ඊළඟට මම time management එක ගැන පොඩි දෙයක් කියන්නම්. අපිට එක passage එකකට එක question 13ක් කියන එක passage එකක්නේ. එක passage එකකට අපිට පුළුවන් මිනිත්තු 20ක් ගන්න. හැබැයි මේකේ paragraph 3 එක වෙනකොට passage 3 වෙනකොට part 3 එකට එනකොට ඒක ටිකක් අමාරුයි අනිත් එකට වඩා. අපිට ඒකට ගොඩක් time එක වැය වෙනවා. ඒක නිසා හොඳම දේ තමයි ඔයගොල්ලෝ part 1 එකේදී පුළුවන් තරම් time එක ඉතුරු කරගන්න බලන්න. විනාඩි 15න් විතර ඒ question එක ඉවර කරගන්න try කරන්න. එතකොට ඔයාලට දෙවෙනි එකට අවශ්‍ය විනාඩි 20ම ගන්න පුළුවන්. තුන්වෙනි part එක වෙනකොට ඔයාලට ඒක විනාඩි 25ක් වගේ කාලයක් අරගෙන නිදහසේ ඉවර කරගන්න පුළුවන්. මේ වෙලාවේදී විනාඩිය කියන එකත් හරිම වටිනවා. ඒක නිසා ඔයාලට පුළුවන් ටයිම් එක ඉතුරු කරගන්න මේ ටයිම් මැනේජ්මන්ට් ටෙක්නික් එක. ඒකට ඔයාලා ප්‍රැක්ටිස් කරනකොට ඉතින් ඔයගොල්ලෝ ස්ටක් වුණොත් මොකක් හරි ක්වෙස්චන් එකක ඒක ගෙස් කරන්න. හැබැයි එතන නතර වෙලා ඉන්න එපා. ඒක ගෙස් කරලා අල මූව් වෙන්න ඊළඟ ප්‍රශ්නෙට. මොකද ඔයගොල්ලන්ට වැරදි උත්තරයක් දුන්නා කියලා නෙගටිව් මාක්ස් කියලා ක්වෙස්චන් වලට ලකුණු අඩු කරන්නේ නැහැ. ඒක නිසා බය වෙන්න එපා. ඔයාලා ආන්සර් එක දන්නේ නැත්නම් ඔයාලට ඒක තේරුම් ගන්න බෑ. ඔයාලා ඒකට මොකක් හරි ගෙස් එකක් කොහෙන් හරි වචනයක් දාන්න කවදාත් හිතන්න තියන්න එපා. වචනයක් දෙන්න මොකක් හරි ඒකලා ඊළඟ ක්වෙස්චන් එකට මූව් වෙන්න. ඊළඟට මේ skim for ideas, scan for answers. skim කරන්න ඕනේ read කරන්න ඉක්මනට මේන් idea එක ගන්න. ඔයාලා passage එක කියවනකොට ඉක්මනින් කියවන්න තමයි skip කරන්න කියලා කියන්නේ. නැත්තම් ගොඩක් කට්ටිය කියනවා මේක ස්කිම් කරනවා කියන්නේ තනින් වචන කීපයක් අහුලා ගන්න එක විතරයි කියලා. නැහැ. ඔයාලා වේගෙන් ඉක්මනින් ඔයාලගේ පැසේජ් එක කියවලා ඉවර කරන්න. මේකේ මේන් අයිඩියා එක ගන්න. ස්කෑන් කරන්න කියලා කියන්නේ අපි අර ස්පෙસિෆික් වර්ඩ්ස් වෙනස් වෙන්නේ නැහැ කියලා අයිඩියල් වර්ඩ්ස් ටික වෙනස් නොවන අයිඩියල් වර්ඩ්ස් ටික නැත්තම් ඒකේ සිනොනිම් එක ගැන පොඩි අදහසක් තියාගෙන ස්කෑන් කරද්දී ඔයාලා කියවනකොට ඔයාලා ස්කෑන් කරගන්නේ වචන මෙතන කොහෙක හරි හම්බ වෙනවද කියන එක. ඒක තමයි මේ රීඩින් වල ස්කෑනින් ස්කිමින් කියන එකෙන් අදහස් කරන්නේ. නැතුව සමහරක් තැන්වල සමහරක් ටීචර්ස්ලා කියලා දෙනවා වගේ කීවර්ඩ්ස් අල්ලගෙන කීවර්ඩ්ස් හොයන වැඩේ නවත්තන්න. එතකොට ඔයාලට අනිවාර්යයෙන්ම
ඔයාලගේ අවශ්‍ය බෑන්ඩ් ස්කෝර් එක achieve කරන්න පුළුවන්. ඊළඟට focus කරන්න phrases වලට. keywords වලට නෙවෙයි මම කලින් කිව්වා වගේම මුළු overall idea එක ගැනම හිතලා answer එකට question එකට answer එක ලියන්න. ඊළඟට word limit එක ගැන idea එකක් ඔයාලට තියෙන්න ඕනි. මම කලින් කිව්වා වගේම word limit එක කීයක්ද තියෙන්නේ කියලා no more than 3 words no more than 2 words ගන්න එක ගැන අදහසක් තියාගන්න. නැත්නම් ඔයගොල්ලෝගේ total marks ඔයාලට අඩු වෙන්න පුළුවන්. මේක නිසා ඔයාලා හරි උත්තරෙත් ලියලා නමුත් additional වචනයක් එතනට add කරලා නම් ඒගොල්ලෝ ඔයාලට ලකුණු නැති කරනවා. ගොඩක් අය computer based නිසා මේක අනිවාර්යයෙන්ම මොකක් හරි AI tool එකක් ඔස්සේ මේගොල්ලෝ check කරනවාද කියලා මම දන්නේ නැහැ. මම ඒක නිකන් guess කරනවා. ඒක නිසා machine එකක් through මේගොල්ලෝ මේක feed කරලා answer sheet එක feed කරලා මේක auto check කරන විදිහට නම් හදලා තියෙන්නේ. ඒකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒක නිසා හරියට answer එක ලියන්න අනිවාර්යයෙන්ම ඔයාලගේ answer එක cancel වෙන්න පුළුවන්. ඒ වගේම තමයි ගොඩක් වෙලාවට IELTS වලදී මේ paraphrasing කියන එක මේගොල්ලෝ කරන වැඩක්. ඉතින් ඒගොල්ලෝ ඒකට හරිම ආසයි. මොකද ඒගොල්ලෝ අපේ බලන්නේ අපේ language එකේ අපි කොහොම හොඳට හසුරවන්න පුළුවන්ද අපිට දෙයක් කියවලා තේරුම් ගන්න හොඳ හැකියාවක් තියනද ඒක කොහොම දුන්නත් copy paste කරනවා වෙනුවට overall idea එකක් ගන්න පුළුවන්ද කියන එක මේගොල්ලෝ assess කරන්නේ. ඉතින් ඒක නිසා මේගොල්ලෝ paraphrase කරලා දෙනවා ගොඩාක් ඒවා. ඒක නිසා ඒක ගැන හොඳ අවධානයෙන් ඉන්න. සිනොනිම්ස් වලට ඔයාලගේ අවධානය දෙන්න. ඔයගොල්ලන්ට සිනොනිම් සෙට් එකක් reading වලදී use වෙන සිනොනිම් සෙට් එකක් තියෙන පොතක් අපි මේකත් එක්ක ඔයගොල්ලන්ට දෙනවා. ඉතින් ඒක ඔයගොල්ලන්ට වැදගත් වෙයි. ඔයාලගේ ස්ටඩීස් වලදී ඔයාලට ඒ වචන හම්බ වේවා පාඩම් කරන්න. ඒක ඔයගොල්ලෝගේ vocabulary එක improve කරගන්නත් හොඳයි. ඒක ඔයගොල්ලන්ට ඔයාලගේ writing skill එකේදීත් use කරන්න පුළුවන්. speaking වලදී use කරන්න පුළුවන්. ගොඩක් formal sentences වලදී වැඩිපුර ඔයාලට ඒවා පාවිච්චි කරන්න පුළුවන්. ඒක නිසා ඒක ගැනත් හොඳ idea එකක් තියාගන්න. එතකොට මම මේක example එකක් දීලා තියෙනවා. මේගොල්ලෝ question එකේ අහලා තියෙන්නේ what causes pollution in river. නමුත් text එකේ තියෙන්නේ contamination of water bodies by industrial waste. එතකොට මේකේ pollution කියන එක question එකේ තියෙන නමුත් text එකේ මේකේ තියෙන contamination කියලා එකත් pollution කියන එකට synonym එකක්. ඉතින් ඒක නිසා හේතුව මොකද්ද කියලා අහලා තියෙන්නේ industrial waste තමයි answer එක වෙන්නේ. ඉතින් එතකොට මේක ඔයගොල්ලෝ pollution කියන විදිහට pollution කියන හැමතැනම හොය ගියොත් ඔයාලා pollution හම්බ වෙන එකක් නෑ. ඒ pollution කියන එක වෙනත් තැනක කොහේ හරි තිබිලා හම්බ වෙයි. නමුත් ඒක answer එක නෙවෙයි. ඒක නිසා synonyms ගැන හොඳ idea එකක් තියාගන්න. අපි මේ key strategies අපහු recap කරොත් ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම question එක read කරන්න. questions read කරලා ඊට පස්සේ keywords highlight කරගන්න. ඊළඟට skimming scanning උත් එක්ක TOEIC questions apply කරන trick එක අනුගමනය කරන්න. හැම වෙලාවෙම full phrase එක ගැනම focus කරන්න. හැම වෙලාවෙම ඔයගොල්ලෝ මේ wrong answers සහ හරි answers filter කරගන්න පුළුවන් වෙන්න. eliminate wrong choices and ඔයාලගේ time එක manage කරගන්න. ඒකෙන් ඔයාලට මේ strategies හරියට follow කරොත් ඔයාලට ඔයාලගේ අවශ්‍ය band score එක අනිවාර්යයෙන්ම achieve කරන්න පුළුවන්. හරියට paper එක අතට අරගෙන මේක කරගන්න බැරුව stuck වෙලා ඉන්න ඔයාලා හැමෝටම මේක ඇත්තටම ලොකු උපකාරයක් වෙයි. ඒක නිසා මේ strategies හරියට එකපාරක් කරලා බලන්න. අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ගේ score එක ලකුණු 2කින් 3කින්වත් අඩුම තරමේ වැඩි වෙයි. ඔයගොල්ලෝ මේක හරියට follow කරොත් මේක දිගටම practice කරොත් අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට හොඳ band score එකකට යන්න පුළුවන් easyම. ඉතින් ඔයාලට week study plan එකක් මම දීලා තියෙනවා. week 1 වලදී ඔයගොල්ලන්ගේ foundation එක හදාගන්න. ඔයා ඉස්සෙල්ලාම beginner කෙනෙක් විදිහට පටන් ගන්න වෙලාවේ ඔයා දැන් ගොඩක් කල් මේක කරලා හැම්බත් වෙලා ඉන්න කෙනෙක් වුණත් මේ ෆෝමියුලා එකට මේකට ඔයගොල්ලෝ හැඩ ගැහිලා හරියට කරොත් අනිවාර්යෙන් ඔයගොල්ලන්ට ඔයාලගේ band score එක ගන්න පුළුවන්. බය වෙන්නේ නැතුව මේ විදිහට පටන් ගන්න. මාසයක් යනවා කියලා හිතන්න එපා. මොකද මේක ගොඩක් කට්ටිය මාස 2 3 6 වියදම් කරලා දෙතුන් සැරයක් එක්සෑම් ලියලා ඔයගොල්ලෝගේ කාලය ශ්‍රමය මේක IELTS කියන නම ඇහෙනකොටත් ඔයගොල්ලොන්ට වමනෙට එන්න තරමටම අප්‍රිය වෙලා ඇති. ඉතින් ඒකෙන්ද
මේ විදිහට ප්ලෑන් කරලා වැඩ කරන්න ගොඩක් අයට ප්ලෑන් කරලා වැඩ කරන්න බැරි කම හේතුවෙන් තමයි මේ එක්සෑම් එක ෆේල් වෙන්න පුළුවන්. ඉතින් ප්ලෑන් එකක් ඇතුව වැඩ කරන එකෙන් ඔයගොල්ලන්ට ඔයාලගේ ගෝල් එක ඉක්මනින්ම අචීව් කරගන්න පුළුවන් ළමයි. හරි. එතකොට ඉස්සෙල්ලාම පළවෙනි සතියේ ඔයාලගේ ෆවුන්ඩේෂන් එක හදාගන්න. question types සේරම ටික දැන් මම ඔයාලට question types කම්බයින් කරලානේ කතා කරන table summarize මේ ඔක්කොම එකම type එකේ questions. ඉතින් මේ question type 10ම ඔයගොල්ලෝ ඉගෙන ගන්න. types 10ක් වල මේක short කරාම එකම විදිහේ questions ටිකක් තියෙනවා. ඉතින් question types 5ක් විතර තියෙනවා. මේ types 5 හරියට flow කරන්න. ඊළඟට එක දවසකට එක type එක ගන්න පළවෙනි සතියේ කරන්න. එක type එක ගන්න. ඒකට තමයි ඔයගොල්ලෝට Cambridge පොත් ටික මම ready කරලා තියෙන්නේ. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම කැමති නම් Cambridge පොත් 19ක් මං ගාව තියෙනවා. 19ම. ඉතින් 19ම ගන්න නැතුව ඔයගොල්ලන්ට ඒක sets දෙකකට ගන්න පුළුවන් chance එක තියෙනවා. ඔයාලා කැමති නම් ඉස්සෙල්ලාම question 0 to 9, 0 to 10 වෙනකන් එක section එකක් තියෙනවා. 10 ඉඳන් 5 වෙනකන් 15 වෙනකන් එක section එකක් තියෙනවා. 15 ඉඳන් 19 වෙනකන් එක section එකක් තියෙනවා. ඉතින් මේ section තුනේම පොත් ටික එකපාරම ගන්නෙ නැතුව ඔයගොල්ලන්ට පුළුවන් section wise ගන්න. ඔයාලා එක section එකක් ඉවර කරලා ඊට පස්සේ ඊළඟ section එකට ගිහින් ඒ ටික follow කරන්න පුළුවන්. ඉතින් ඔයාලට හරිම ලේසි මේ පොත් අපි PDF විදිහට දෙන්නේ නැහැ. නමුත් අපි ඔයගොල්ලන්ට දෙන්නේ hard copies. ඉතින් මේ hard copies වල ඔයගොල්ලන්ට ලියලා practice කරන්න පුළුවන්. ඔයාලට question එකකින් question එක අරගෙන passage එක කියවන ගමන් ඉක්මනින්ම adjust වෙන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට පුළුවන් computer base එකට ඇවිල්ලා ඔයාලා ඉගෙන ගත්ත දේ skill එක develop කරගන්න පුළුවන් speed එකත් එක්ක. නැත්තම් ගොඩක් වෙලාවට computer එක දිහා බලාගෙන ඔයගොල්ලෝ ඔයාලා exhaust වෙනවා ඇත්තටම කිව්වොත්. computer screen එක දිහා දිගටම බලාගෙන question වලට answers හොය ඔයාලා struggle කරන්න ඕනේ නේ. ඉතින් ඒක නිසා මේක තමයි ඔයාලට හොඳම method. පොත් ටික අරගෙන materials ටිකත් එක්ක ඔයාලා physically මේක කරන්න. question type එක අරගෙන මුල් දවස් ටිකේ පුරුදු වෙන්න මුල් සතිය. ඊට පස්සේ ඔයාලා මම ඔයාලට දෙන අර common synonyms තියෙන book එක අරගෙන ඒක refer කරන්න, ඒකේ වචන පාඩම් කරන්න. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් ඒ වගේම පළවෙනි සතියේ ඔයගොල්ලෝ focus කරන්න reading strategies වලට. ඒ කියන්නේ skimming, scanning, highlighting කියන features ගැන පොඩි idea එකක්, පොඩි අවබෝධයක් තියාගෙන ඒ වෙනුවෙන් වැඩ කරන්න. එතකොට ඔයගොල්ලන්ට පළවෙනි සතියේ මේ විදිහට ඉවර කරගන්නවා. දෙවෙනි සතියේ පටන් ගන්නවා keyword practice and time drills. practice reading full section. එක section එකක් ගන්න. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ විනාඩි 20ක් ඔයාලගේ phone එකෙන් හරි time එක තියාගෙන විනාඩි 20ක් alarm එකක් තියාගෙන question එක ගන්න. passage එකයි හිතන්න part 1 කියන part 1 එක ගන්න. question set එකයි passage එකයි. ඒක through විනාඩි 20 ඒවා කරන්න. විනාඩි 20 ඒවා දෙවෙනි සතියේ පුරාවටම විනාඩි 20 කොටස් ටික ඔයා කරලා ඔයාගේ ability එක හදාගන්න. ඔයා මහන්සි වෙන්නේ නැහැ. ඒක ඔයාගේ ඔළුවට බරක් වෙන්නේ නැහැ. ඉතින් එතකොට විනාඩි 20 questions ඔයා දවසකට දෙකක් තුනක් කරා කියන්නේ ඔයා සතියට 21ක් questions කරලා. ඉතින් ඔයා ඉබේටම polish වෙලා. තේරෙනව නේද? ඔයා එතකොට දැන් මේක ගැන හොඳ overall idea එකක් තියෙනවා. මේ වගේ question එකක් ආවම කොහොමද මේකට fix කරන්නේ කියලා ඔයාට idea එකක් තියෙනවා. ඔයාට easily මේ වැඩේ කොට දාගන්න පුළුවන්. use the two question trick මම කියලා දුන්න අර question දෙක ගන්න කියවගෙන trick එක අනුගමනය කරන්න. Do one time section per day. ඉතින් ඒ වගේම තමයි review mistakes and identify patterns. දැන් ඔයගොල්ලන්ට වෙන mistakes ඔයාලා review කරන්න ඕනේ. මොකද එක්කෙනාගෙන් එක්කෙනාට වෙන mistakes student වෙන mistakes ඇත්තටම වෙනස්. මොකද මම කරන වැරද්ද නෙවෙයි මට තියෙන issue එක නෙවෙයි තව කෙනෙක්ට තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයගොල්ලෝ ඔයාලට වැඩිපුරම වැරදින්නේ මොකද්ද කියලා ඔයාලටම idea එකක් ගන්න පුළුවන්. දැන් එක question paper එක part 1 2 3 කියලා තුනක් තියෙනවානේ. ඉතින් එතකොට මේකේ part 1 එක අරගත්තා විනාඩි 20ක් ගත්තා ඔයාලා part 1 එක ඉවර කරා. ඔයාලා පොඩි break එකක් ගන්න. ඔයාලා ගොළුව නිදහස් කරගන්න සින්දුවක් අහලා ඉංග්‍රීසි song එකක් මූවී එකක් බලන්න ඒ වගේ මොනවා හරිම දෙයක් කරලා බබාලත් එක්ක සන්තෝෂයෙන් ඉන්න උයන්න පිහන්න ඒවා වැඩ අතර ඒක ඉවර කරලා ඔන්න ආපහු සැරයක් අර ඒකෙම part 2 එක ගත්තා part 2 එක විනාඩි 20ක් කරා විනාඩි 20ක් යන ලොකු වෙලාවක් නෙවෙයි ඉතින් part 2 එක ගත්තා ඒකේ question ටික කරා ඊයින්ස ඔයාලට ආයෙ ටික වෙලාවක් ඉන්න පුළුවන් ඊට පස්සේ ඔන්න ආපහු part 3 එකේ දාඩම කරා දැන් ඔයාලා දවසකට question 3ක් කරා කියලා කියන්නේ දැන් නැත්තම් ඔයාලා දවසකට question 2ක් ඒ වගේ part 2ක් ඉවර කරනවා
එතකොට ඔයාලට ඊළඟ දවසේ තව පාර්ට් එකක් ඉවර කරන්න. එතකොට ඔයාලා හැම ක්වෙස්චන් ටයිප් එකකටම හොඳට මේ වෙලා තියෙන. කියන්නේ ඔයාලට හොඳ අන්ඩර්ස්ටෑන්ඩින් එකක් තියෙනවා හැම ක්වෙස්චන් ටයිප් එකක් ගැන. ඉතින් එතකොට ඔයගොල්ලෝ ඒවා රිවියව් කරන්න ඔයාට කොතනද වැරදුනේ කියලා. කේම්බ්‍රිජ් බුක් හැම එකකම ඒගොල්ලෝ ෆීඩ්බැක් එකක් දීලා තියෙනවා. සෝරි ෆීඩ්බැක් එකක් නෙවෙයි. ඒගොල්ලෝ ආන්සර් ෂීට් එක දීලා තියෙනවා. it's really sorry. ඒගොල්ලෝ ආන්සර් ෂීට් එක දීලා තියෙනවා. ඉතින් මේ ආන්සර් ෂීට් එකත් එක්ක රිෆර් කරන්න ඔයාලට කොතනද වැරදුනේ කියලා. ඇයි වැරදුනේ කියන එක හොයන්න. එතකොට මම අර listening section එකේදී ඔයගොල්ලන්ට එක වෙබ්සයිට් එකක් ගැන කිව්වා. ඉතින් ඒ වෙබ්සයිට් එකේ තියෙනවා reading question උත් මම ඔයාලට එක පෙන්නන්නම්. මේකෙම ඉතින් එතකොට reading questions ඒකේ ගිහින් කරන්න ඔයගොල්ලෝ ඔයාලට හිතනවා නම් අපි මෙම hard materials වලින් මේක කරන්න බෑ. අපි අනිවාර්යෙන් computer base එකත් එක්කම මේක කරන්න ඕනේ කියලා. issue එකක් නෑ. ඔයාලා ඒ වෙබ්සයිට් එකට යන්න. ඒක through ගිහිල්ලා ඔයාලට පුළුවන් exam එකේ විදිහටම questions වලට answers ලියන්න, highlight කරන්න, notes දාන්න. ඒ හැම දෙයකම facility එක තියෙනවා. එතකොට ඒකේ detailed feedback එකක් හම්බ වෙනවා. ඒගොල්ලෝ කියලා තියෙනවා ඇයි වගේ මේ question එක වැරදුනේ, මොකක්ද answer එක, ඒක කොහොමද passage එකෙන් skimming කරලා ගන්න කියලා. ඉතින් එතකොට ඒකෙන් ඔයාලට තේරුම් ගන්න පුළුවන් මට කොතනද වැරදුනේ, ඇයි මට මේක වැරදෙන්නේ කියන එක. අනිවාර්යෙන් ඒක follow කරන්න. හොයන්න Tamanට වැරදෙන්න හේතුව මොකක්ද කියලා. එතකොට තුන්වෙනි සතිය ගත්තම ඔයගොල්ලෝ mock test කරන්න පුරුදු වෙන්න, ඒව ඇනලයිස් කරන්න. දැන් මම week 2 එකේ කරන්න කිව්වා වගේම identify patterns, review mistakes. එතකොට week 3 එකේදී ඔයාලා full test එක කරන්න ඕනේ. දැන් අර විනාඩි 20 කෑලි කරන එක නවත්තලා කෙලින්ම විනාඩි 60 කෑලි පටන් ගන්න ඕනේ. ඒ කියන්නේ විනාඩි 60කට allocate කරගෙන time එක adjust කරගෙන හරියටම පැයක් අරගෙන section 3ම ඉවර කරන්න. part 1 2 3 තුනම ඉවර කරන්න. තුන්වෙනි සතිය අනිවාර්යයෙන් මේක පටන් ගන්න ඕනේ. එතකොට ඔයාලට ඔයාලගේ errors ඔන්න හම්බ වෙනවා. ඒ හම්බ වෙන errors ලියා ගන්න, ආපහු රිවිව් කරන්න, රිෆර් කරන්න, මට වැරදුනේ ඇයි කියලා හොයන්න, වැරදින තැන හදා ගන්න. ඒක තමයි කරන්න තියෙන හොඳම දේ. ඔයාලට මිස් වුණ තැන ඇයි මට මිස් වුනේ කියන එක හොයන්න. එතනින් ඔයාලගේ වැරද්ද ඔයාලටම තේරෙනවා. එතකොට ඔයාලට හොඳ ස්කෝර් එකක් achieve කරන්න පුළුවන්. ඊළඟට focus on tricky question types like not given. අන්න මම කිව්වා not given ගැන. ඔයාලා ඊළඟ question එකට උත්තරේ හොයනකොට ඒක passage එකේ තිබුණේ නැත්තම් ඊට පස්සේ දෙන question එකට උත්තරේ හම්බුණා නම් කෙලින්ම not given දාන්න. හිතන්න එපා එක ගැන. එතකොට final preparation and focus area 4 වෙනි සතිය වෙද්දී ඔයා සම්පූර්ණ full paper එකම කරනවා reading test එකේ. ඔක්කොම strategies ආපහු revise කරනවා. මට කොතන හරි miss වුණාද, මම මේ ඔක්කොම ඔළුවේ තියාගත්තද කියලා practice කරන්න. identifying keywords and paraphrasing. ඊළඟට ඔයාලගේ reading එක boost කරගන්න වැඩිපුර articles කියවන්න. මම කැමතියි ඔයගොල්ලෝ කියවනවා නම් science and nat geo ඒ වගේ science direct nat geo වගේ pages තියෙනවා. ඇත්තටම කිව්වොත් Google එකේ search කරොත් ඔයාලට ඕන තරම් articles තියෙන student කෙනෙක් නම් ඔයාලට ඇති තරම් time එක තියෙනවා කියවන්න ගිහිල්ලා. මම හිතනවා ඇති කියලා. ඉතින් ඔයගොල්ලන්ට වෙලාව තියෙනවා නම් ගිහින් ඒවා කියවන්න. ඒ වගේම ඔයගොල්ලන්ට අමතර දැනුමක් එනවා. ඔයාලගේ vocabulary එක එහෙම improve වෙනවා. ඒ වගේ ගොඩක් තියෙන academic text සහ articles. ඉතින් ඒකෙන් ඔයාලට improvement එකක් ගන්න පුළුවන්. ඉතින් finally මම ඔයගොල්ලන්ට පුංචි conclusion එකක් දෙන්න අපි මොනවා ගැනද කතා කරේ කියලා. මම ආපහු මෙතන highlight කරලා තියෙනවා two question memory trick එක ගැන. ඒක තමයි මේකේ තියෙන එකම රහස. ඉතින් ඒ රහස ඔයගොල්ලන්ට එක්ක මම share කරගත්තා. ඉතින් ඒක නිසා ඔයාලට පුළුවන් ඉක්මනින්ම ඔයාලගේ අවශ්‍ය band score එක achieve කරන්න මේක through. ඉතින් stay consistent, stay calm and keep practicing. ඔයාලට මේක කරන්න පුළුවන්. Okay guys, now thank you මගේ materials අරගෙන මට මේ support එකක් දුන්නට සහ ඔයගොල්ලෝ මේවා follow කරලා හොඳ band score එකක් achieve කරයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මම කැමතියි ඔයගොල්ලෝ මගේ Facebook, YouTube page වලට subscribe කරලා follow කරලා ඔයාලගේ අදහස් මේ materials ගැන share කරගන්නවට ඔයාලට හොඳයිද, මම මේක මොනවද තව improve වෙන්න දෙයක් තියෙනවද, ඒක කොහොම මෙහෙම කියලා දුන්නොත් හොඳයිද කියන ඔයාලගේ comments, feedback මගේ WhatsApp එකට, YouTube channel එකට, Facebook page එකට දාන්න.
ඉතින් thank you ඔයාලා හැමෝටම අපේ materials purchase කරාට. මම ඔයගොල්ලෝ හැමෝටම හදවතින්ම සුබ පතනවා. මේ tips tricks අනුගමනය කරලා ඔයාලගේ IELTS journey එක success කරගන්න ලැබෙන්න කියලා. Thank you so much and best of luck.